හායි කොහොමද ඔයාලට? ටෙක්නික් ලයිෆ් YouTube channel එකට ඔයාලව ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක වගේම අද අපි බලන්න යන්නේ වීඩියෝ ජෙනරේට් කරන්න යූස් කරන්න පුළුවන් සුපිරිම AI tool හතරක් ගැන. මේ වීඩියෝ එක බලන ඔයා දැනටමත් content create කරන කෙනෙක්, YouTube එකට content create කරන්න හිතන් ඉන්න කෙනෙක් හෝ ඔයාගේ බිස්නස් එක ප්‍රොමෝට් කරන්න ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ජෙනරේට් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් කියලා මම හිතනවා. මේ ජෙනරේටිව් AI video generate කියන දේ සුළු කාලයක් තුළ කොච්චර දියුණු සහ ප්‍රචලිත වෙලාද කියලා කියන්න ඩයලොග් ආයතනය විසින් පසුගිය දිනවල භාවිතා කළ AI මගින් නිර්මාණය කරන ලද වෙළඳ දැන්වීම හොඳ උදාහරණයක්. බොහෝ දෙනෙක් AI tool වලින් කරන මේ වැඩ නිසා AI ගේ රැකියාවලට බලපෑමක් වෙන්න පුළුවන් කියලා චකිතයක් ඇති වෙන තරමටම මේ ටූල්ස් පර්ෆෝම් කරනවා අපිට බලා ගන්න පුළුවන්. නමුත් මගේ අදහස නම් මේ ඉස්සරහට අපිට ගොඩාක් වෙලාවට මේ AI tools අපිට ප්‍රොෆෙෂනලි යූස් කරන්න වෙන නිසා මේවා යූස් කරලා හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන එක ඉතාම වැදගත් වේවි. එහෙමනම් අපි ඉක්මනින්ම බලමු මොනවද මේ සුපිරිම වීඩියෝ ජෙනරේෂන් ටූල්ස් හතර කියලා. Runway ML. මුලින්ම අපි කතා කරන්නේ Runway ML ගැන. ඔයාලට මතක ඇති අපි මේ ටූල් එක ගැන මීට කලින් අපි හොඳම ඉමේජ් ජෙනරේෂන් ටූල්ස් හතරක් ගැන කතා කරපු වීඩියෝ එකෙත් කතා කළා. ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම ඒකත් බලන්න. මං ඒක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. හොඳයි, ඉතින් මේ Runway ML කියන්නේ සුපිරිම වැඩක් ගන්න පුළුවන් ටූල් එකක්. විශේෂයෙන්ම කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට. මේකේ තියෙන සරල යූසර් ඉන්ටර්ෆේස් එක හරහා අපිට ගොඩාක් වැඩ කරගන්න පුළුවන්. විශේෂයෙන් කීපයක් කිව්වොත් අපිට ඉමේජ් එකක් දීලා ෂෝට් ඇනිමේෂන් එකක් ජෙනරේට් කරගන්න, වීඩියෝ එඩිටින්, විශේෂයෙන් අපි ගාව තියෙන වීඩියෝ එකට AI use කරලා ඉෆෙක්ට් එකක් ඇඩ් කරනවා වගේ වැඩක්. තව ගත්තොත් අපේ වීඩියෝ එකක තියෙන අනවශ්‍ය ඔබ්ජෙක්ට් රිමූව් කරන්න අපිට ඕන විදියට අලුත් ඔබ්ජෙක්ට් ඇඩ් කරන්නත් මේ ටූල් එක යූස් කරන්න පුළුවන්. මෙතනදි මම ඔබ්ජෙක්ට් කියලා කිව්වේ සතෙක්, වාහනයක් හෝ ගහක් වගේම පිටසක්වල් ජීවියෙක් වගේ දේවල්. හිතන්න ඔයාගේ වීඩියෝ එකක තියෙන මේසයක් උඩ Apple MacBook එකක් තියාගන්න ඕනේ කියලා. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක Runway ML එකට දීලා ප්‍රොම්ප්ට් එකක් මගින් වෙන්න ඕන දේ කියන එක විතරයි. පොඩි ටිප් එකක්. මම මේකේ කැමතිම මොඩල් එක තමයි Generative AI 1.0 කියන්නේ. ඒක ඇත්තටම නියමයි. මෙයාලගේ ෆ්‍රී ට්‍රයල් එක $15 ඉඳන් 95 දක්වා මන්ත්ලි ප්ලෑන්ස් අපිට බලා ගන්න පුළුවන්. Pictory AI. අද අපි කතා කරන දෙවෙනි ටූල් එක තමයි Pictory AI කියන්නේ. මේක විශේෂයෙන්ම හොඳ ටූල් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ටෙක්නිකල් එක්ස්පීරියන්ස් එකක් නැතුව හයි ක්වොලිටි වීඩියෝ ජෙනරේට් කිරීමට අවශ්‍ය අයට, මොකද ගොඩක් ටූල් වලින් හොඳ අවුට්පුට් එකක් ගන්න යම් තාක් දුරට ස්ටයිල්ස්, කලර් වගේ දේවල් ගැන පොඩි අදහසක් තිබීම අවශ්‍ය වෙන නිසා. ඇත්තටම මටත් වීඩියෝ එඩිටින් වල බේසික් දේවල් පවා ලොකු අදහසක් නෑ. නමුත් මේ ටූල් එක මගේ වීඩියෝ වල ක්වොලිටි එක වැඩි කරගන්න ගොඩක් උදව් වෙලා තියෙනවා. මම කරන්නේ මගේ කන්ටෙන්ට් එක Pictory AI එකට අප්ලෝඩ් කරනවා. ටෙම්ප්ලේට් එකක් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මගේ බ්‍රෑන්ඩින් වලට කස්ටමයිස් කරගන්නවා. හරිම සරල පියවර කීපයකින් සුපිරි වීඩියෝ එකක් හදාගන්න මට වගේම ඔයාලටත් මේ Pictory AI tool එක යූස් කරගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂාංග බැලුවොත් AI powered video generation, customizable template සිය ගණනක්, එක්ස්පීරියන්ස් එකක් නැතුව වුණත් ඉතාම පහසුවෙන් යූස් කරන්න පුළුවන් ස්මාර්ට් එඩිටින් ෆීචර් වගේම ග්ලෝබල් ඔඩියන්ස් එකට වුණත් අපේ කන්ටෙන්ට් එක දෙන්න මල්ටි ලැන්ග්වේජ් සපෝට් එක වගේ මෙකී නොකී ෆීචර්ස් ගොඩක් අපිට මේ ටූල් එකත් එක්ක බලා ගන්න පුළුවන්. Social media content, product demonstration සහ එඩියුකේෂනල් වීඩියෝ වලට ඉතාමත් සුදුසු මේ ටූල් එක බිගිනර්ස්ලට ෆ්‍රී ට්‍රයල් එකක් මගින් $25 සිට මන්ත්ලි ප්ලෑන්ස් වලට අපිට මේ ටූල් එකේදී බලා ගන්න පුළුවන්. InVideo. ඊළඟට අපි කතා කරන ටූල් එක තමයි InVideo කියන්නේ. මේක ඇත්තටම මං හොයාගත්ත ගිය මාසේ. ඇත්තටම මං පුදුම වුණා මේකේ පර්ෆෝමන්ස් එක දැකලා. මේක නම් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට ස්පෙෂල් ටූල් එකක් කිව්වොත් මං හරි. මොකද මේකේ තියෙනවා ඉතාමත් පහසුවෙන් යූස් කරන්න පුළුවන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට ගොඩාක්ම යූස්ෆුල් ටූල් ෆීචර්ස් ගොඩක්. විශේෂයෙන්ම AI script writer එක යූස් කරලා අපිට වීඩියෝ එකට අවශ්‍ය ස්ක්‍රිප්ට් එක සුළු මොහොතකින් ජෙනරේට් කරගන්න පුළුවන්. තව ටෙම්ප්ලේට්ස් 5000කට වඩා එන drag and drop feature එක ගොඩක් දිග ආටිකල්ස් වලින් ඉතාමත් හොඳ මට්ටමේ සමරි වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න මේ ටූල් එක යූස් කරගන්න පුළුවන්. මේ ටූල් එකේ ෆ්‍රී ට්‍රයල් එකක් එක්කම $20ක මන්ත්ලි ප්ලෑන් එකක් බලා ගන්න පුළුවන්. Lumen 5. අද අපි කතා කරන අන්තිම ටූල් එක. Lumen 5 කියන්නේ. මීඩියා ටීම් සහ බිස්නස් වලට රෙකමන්ඩඩ් කරන්න පුළුවන් සුපිරි වීඩියෝ ජෙනරේෂන් ටූල් එකක්. අපි දෙන ඕනෑම ටෙක්ස්ට් කන්ටෙන්ට් එකක් AI tools කිහිපයක් යූස් කරලා ඉතාම හොඳ මට්ටමේ වීඩියෝ එකක් බවට පත් කරන්න මේ Lumen 5 tool එකට තියෙන්නේ සුපිරිම හැකියාවක්. මම ගොඩාක්ම ඉම්ප්‍රෙස් වුණේ මේ ටූල් එකේ එඩිටර් එක ගොඩක් සරල වුණත් අවුට්පුට් එක නම් ඇත්තටම කියලා වැඩක් නෑ, සුපිරි. මේකෙන් දෙන විශේෂම ෆීචර් එක බැලුවොත් අපේ වෙබ්සයිට් එකේ හරි බ්ලොග් එකේ හරි URL එක දුන්නම AI generate video summary එකක් දෙන්න මේ ටූල් එකට පුළුවන්. ඒ වගේම අපේ ඔඩියන්ස් එකට ගැලපෙන තීම්ස්, බ්‍රෑන්ඩ් කිට්, ප්‍රසන්ටේෂන් වගේ ඇඩ්වාන්ස් වීඩියෝ බැක්ග්‍රවුන්ඩ්ස් වගේ සුපිරිම වැඩ කෑලි ගොඩක් මේ ටූල් එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඔයා හොයන්නේ සෝෂල් මීඩියා, නිවුස් කවරේජ් හරි බිස්නස් වීඩියෝ ක්‍රියේට් වගේ වැඩකට වීඩියෝ ජෙනරේට් කරන ටූල් එකක් නම් මේක ඔයාට රෙකමන්ඩඩ් කරන්න පුළුවන් ටූල් එකක්. මේ ටූල් එක නම් අපිට හැම මාසෙකටම වීඩියෝස් ගානේ වීඩියෝස් 5 බැගින් ජෙනරේට් කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඔයාට ඊට වඩා අවශ්‍ය නම් එයාලගේ ස්ටෑන්ඩඩ් ප්ලෑන්ස් $79 ඉඳලා පටන් ගන්නවා. එහෙමනම් අද ටිකක් වැඩියෙන් අපි මේ ටූල්ස් ගැන කතා කරා. මේ හැම ටූල්ස් එකක්ම යූස් කරලා බලන්න ඔයාලට ආරාධනා කරනවා. මේ ටූල්ස් වලින් ඔයාලට සෙට් වෙන ටූල් එක පහලින් කමෙන්ට් කරන්න යන්න. සහ ඔයාලා දන්න මීට වඩා හොඳ ටූල්ස් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න යන්න. ඒක මට වගේම වීඩියෝ එක බලන අනිත් අයටත් ලොකු උදව්වක් වේවි. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන් යන්න. මතක ඇතුව අපේ Technic Life YouTube channel එක subscribe කරන්න. බෙල් අයිකන් එක ප්‍රෙස් කරන්න. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් සුබදායී සතියක්.